සාදරයෙන් පිළිගන්න සියලු දෙනාම SL5 YouTube channel එකට. ඉතින් ඔන්න ඔයාලා ආයෙත් එකතු වෙලා ඉන්නේ SL5 YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මගේ පහුගිය වීඩියෝස් ටික ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා channel එකේ audio quality එක ටිකක් upgrade කරගන්න කියලා. ඉතින් ඒකෙන් නම් මං හිතුවා අලුතෙන් mic එකක් ගන්න. ඉතින් අදට මම කතා කරන්නේ මම මේ මිලදී ගත්ත BOYA M1 කියන මෙන්න මේ microphone එක ගැන. ඉතින් අපි වැඩි කතා කරන්න ඕනේ. වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ BOYA M1 කියන mic එක මොන වගේද කියලා. හරිද මෙන්න මේ වගේ බොක්ස් එක තමයි මට BOYA M1 කියන මයික්‍රොෆෝන් එක හම්බුනේ. ඉතින් මේ බොක්ස් එක ගැන කතා කරද්දී මේ බොක්ස් එකේ ඉස්සරහ අපිට බ්‍රෑන්ඩ් නේම් එක මොඩල් නම්බර් එක වගේම මේ මයික්‍රොෆෝන් එක කම්පැටිබල් වෙන ඩිවයිසස් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ බොක්ස් එකේ පිටිපස්සේ අපිට මේ මයික්‍රොෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි දැන් මේ බොක්ස් එක අන්බොක්ස් කරලා බලමු මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මොනවද කියලා. ඉතින් මේක අන්බොක්ස් කරද්දී අපිට ප්‍රධාන වශයෙන්ම පේපර්ස් වගේම පවුච් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පේපර්ස් අතර මේ මයික්‍රොෆෝන් එකේ යූසර් මැනුවල් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ මයික්‍රොෆෝන් එක පාවිච්චි කරන හැටි ගැන ගොඩක් ඉන්ස්ට්‍රක්ෂන්ස් මේ යූසර් මැනුවල් එකේ තියෙන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ මයික්‍රොෆෝන් එකට අදාළ වොරන්ටි කාඩ් එකක් අපිට හම්බලා තියෙනවා බලා ගන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට BOYA කියන බ්‍රෑන්ඩ් නේම් එක සටහන් කරපු පවුච් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේක තුළ තමයි අපිට මයික්‍රොෆෝන් එක හම්බෙන්නේ. ඉතින් මයික්‍රොෆෝන් එකත් එක්ක අපිට තවත් දේවල් කීපයක් හම්බෙලා තියෙනවා. ඉතින් අපි දැන් එකින් එක කතා කරමු මොනවද අපිට මේ හම්බෙලා තියෙන්නේ කියලා. හරි ඉතින් අපිට මේ වගේ පොඩි පැකේජ් එක බැටරි එකක් ඇඩැප්ටර් එකක් ක්ලෝතින් ක්ලිප් එකක් වගේම නොයිස් රිමූවල් කැප් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට අමතරව වින්ඩ්ෂීල්ඩ් එකක් හම්බෙලා තියෙනවා. ඒ වගේ මේ වලට බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ BOYA M1 කියන Lavalier මයික්‍රොෆෝන් එක. ඉතින් ඒ වගේම අපිට තවත් පේපර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඒක මේ විදිහට පැත්තකින් තියලා අපිට හම්බෙලා තියෙන දේවල් වල ෆන්ක්ෂන්ස් වෙන වෙනම කතා කරමු. ඉතින් මේ හම්බෙලා තියෙන වින්ඩ්ෂීල්ඩ් එක අපිට භාවිත කරන්න පුළුවන් ගොඩක් හුලං හමන තැනක වොයිස් රෙකෝඩින් කරද්දී. ඉතින් ඒ වගේ අවස්ථාවකදී හුලං සත්‍ය ගොඩක්ම අඩු කරලා ක්ලියර් වොයිස් රෙකෝඩින් එකක් ගන්න මේ වින්ඩ්ෂීල්ඩ් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඒ වගේම මේ පැකේජ් එකේ අපිට නොයිස් රිමූවල් කැප් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට භාවිත කරන්න පුළුවන් අපි කතා කරද්දී අපේ කටෙන් වෙන හුලං සද්ද අඩු කරලා ක්ලියර් වොයිස් රෙකෝඩින් එකක් ගන්න. ඉතින් ඒ වගේම අපිට හම්බෙලා තියෙනවා ක්ලෝතින් ක්ලිප් එකක්. ඉතින් ඒ වගේම අපිට හම්බෙලා තියෙනවා තවත් ඇඩැප්ටර් එකක්. ඉතින් මේ ඇඩැප්ටර් එක අපිට භාවිත කරන්න පුළුවන් ඇම්ප් එකකට වගේ මම හිතන්නේ කනෙක්ට් කරද්දී 3.5mm ජැක් පෝට් එක නැති තැනකට අපිට මේ ඇඩැප්ටර් එක භාවිත කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට තවත් බැටරි එකක් හම්බෙලා තියෙනවා. අපිට මේ මයික් එකට අමතරව පවර් සප්ලයි එකක් විදිහට තමයි මේ බැටරි එක අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් මයික්‍රොෆෝන් එක ගැන කතා කරද්දී ඔයාලට ප්‍රධාන වශයෙන්ම මෙතන ස්විච් එක බලා ගන්න පුළුවන්. ඔයාලා මේ මයික් එක ප්ලග් කරලා තියෙන ඩිවයිස් එක අනුව මේක ඩිවයිස් එකට කනෙක්ට් කරගන්න මේ ස්විච් එක ඔයාලට භාවිත කරන්න පුළුවන්. ඉතින් කැමරා එකක් එක්ක ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරද්දී මේ ස්විච් එක ඔයාලා ඔන් ඔෆ් කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන අපේ මයික්‍රොෆෝන් එක. ඉතින් මෙතනින් තමයි අපේ වොයිස් එක රෙකෝඩ් වෙන්නේ. ඉතින් ඒ වගේම මේක ඔයාලා ෆෝන් එකට වගේ කනෙක්ට් කරන්න මේ 3.5mm ජැක් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් අර ඇඩැප්ටර් එක මේකට කනෙක්ට් කරලා ඇම්ප් එකට වගේ මේක ප්ලග් කරගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද බැටරි එක මේකට සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් ඔයාලා ෆෝන් එකක් එක්ක එහෙම නැත්නම් ලැප්ටොප් එකක් එක්ක වගේ මේ මයික් එක යූස් කරනවා නම් ඔයාලට මේ බැටරි එක සම්බන්ධ කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඔයාලා කැමරා එකක් එක්ක මේ මයික් එක පාවිච්චි කරනවා නම් ඔයාලට මේ බැටරි එක අමතර පවර් සප්ලයි එකක් විදිහට පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා බැටරි එක මේ මයික්‍රොෆෝන් එකට සම්බන්ධ කරගන්නේ. ඉතින් ඔයාලා සාමාන්‍ය මේ මයික් එක භාවිත කරද්දී ඔයාලට පුළුවන් මේ නොයිස් රිමූවල් කැප් එක භාවිත කරන්න. ඒ වගේම ඔයාලට මේක ඔයාගේ ඇඳුමකට ඇටච් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ ක්ලෝතින් ක්ලිප් එක මේ මයික් එකට සම්බන්ධ කරලා ඔයාගේ ඇඳුමකට මේක ඇටච් කරගන්න. ඉතින් ඒ වගේම තමයි මම ඔයාලට මුලදී කිව්වා වගේ ඔයාලා ගොඩක් හුලං හමන තැනක වගේ වොයිස් රෙකෝඩින් එකක් කරනවා නම් ඔයාලට පුළුවන් මේ වින්ඩ්ෂීල්ඩ් එක එකට පාවිච්චි කරන්න.
ඉතින් මේක සාමාන්‍ය විදිහට ඔයාලට මයික් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් ගොඩක් හුලං සද්ද අඩු කරලා ක්ලියර් වොයිස් රෙකෝඩින් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ මයික් එක ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට මේ 3.5 mm ජැක් එක 3.5 mm පෝට් එකට සම්බන්ධ කරන්න. ඒ වගේම මෙතන ස්විච් එක ඔයාලා පහළට කරන්න ඕනේ. ඉතින් පහළ වලට බලා ගන්න පුළුවන් ඕෆ් එහෙම නැත්නම් ස්මාර්ට්ෆෝන් කියලා. ඉතින් පහළට කරාට පස්සේ ඔයාලට මේ මයික් එක ලේසියෙන් ඔයාගේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න පුළුවන්. හරි ඉතින් ඔයාලට දැන් මේ ඇහෙන්නේ මම ෆෝන් එකෙන් රෙකෝඩ් කරන ඔඩියෝ එක. ඉතින් මේ රෙකෝඩ් වෙන්නේ ෆෝන් එකේ ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එකෙන්. ඉතින් අපි දැන් බලමු BOYA M1 එකේ ඔඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා. හරි ඉතින් දැන් මේ ඔයාලට ඇහෙන වොයිස් එක රෙකෝඩ් වෙන්නේ BOYA M1 මයික්‍රොෆෝන් එකෙන්. ඉතින් මම කලින් ෆෝන් එකේ ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එකෙන් රෙකෝඩ් කරපු සවුන්ඩ් එකේ මේ BOYA M1 මයික්‍රොෆෝන් එකෙන් රෙකෝඩ් කරපු සවුන්ඩ් එකයි අතර ඔයාලට දැන් වෙනසක් බලාගන්න පුළුවන් වෙයි. හැබැයි මං හිතන්නේ ඔයාලට ලොකු වෙනසක් මේ ඔඩියෝ ටෙස්ට් එකෙන් බලාගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොකද මම මේ වොයිස් රෙකෝඩින් දෙකම කරේ බෑග්ග්‍රවුන්ඩ් නොයිස් ගොඩක්ම අඩු තැනක ඉඳලා. ඉතින් ඒ වුණාට ඔයාලට කියන්නේ බෑග්ග්‍රවුන්ඩ් නොයිස් වැඩි තැනක ඉඳලා රෙකෝඩ් කරද්දි මේ BOYA M1 මයික්‍රොෆෝන් එකට පුළුවන් වෙලා තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් නොයිස් හඳුනගෙන මේ බෑග්ග්‍රවුන්ඩ් නොයිස් එක පුළුවන් තරම් අඩු කරන්න. ඉතින් ඒක තමයි මම මේ මයික්‍රොෆෝන් එකේ දැකපු විශේෂත්වය. ඉතින් ඔයාලට මගේ පරණ වීඩියෝස් ඉදිරියේදී මම අප්ලෝඩ් කරන වීඩියෝස් කම්පෙයාර් කරලා මේ මයික්‍රොෆෝන් එක ගැන ලොකු අයිඩියා එකක් ඉදිරියේදී ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරි ඉතින් අද වීඩියෝ අපි කතා කරේ මෙන්න මේ BOYA M1 කියන මයික්‍රොෆෝන් එක ගැන. ඉතින් මම මේක මිලදී ගත්තේ AliExpress වෙබ්සයිට් එකෙන්. ඉතින් ඔයාලටත් පුළුවන් කැමති නම් මේ මයික් එක මිලදී ගන්න. මේක ඔයාලට AliExpress වෙබ්සයිට් එකේ $19කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේක මිලදී ගන්න පුළුවන් ලින්ක්ස් වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් කැමති කට්ටියට පුළුවන් ඒ ලින්ක්ස් වලින් ගිහලා මේ මයික් එක මිලදී ගන්න. ඉතින් කොහොම වුණත් මම හිතනවා අදිරික ඔයාලට වැදගත් වෙන්නේ නැති ඔයාලා මේ මයික් ගැන පොඩි හරි අයිඩියා එකක් ගන්න ඇති කියලා. ඉතින් කොහොම වුණත් මේ වීඩියෝට ඔයාලා කැමති නම් වීඩියෝට ලයික් කරන්න. මේ වීඩියෝ ගැන තියෙන ගැටලු ඔයාලගේ අදහස් වීඩියෝගේ අඩුපාඩු අනිවාර්යෙන් වීඩියෝ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේ මේ වීඩියෝ වගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන්ම මගේ සෝෂල් මීඩියාස් වල ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේ මේ වීඩියෝස් මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් අපේ YouTube channel එකත් එක්ක ඔයාලා තාමත් එකතු වෙලා නැත්නම් වීඩියෝ පහල තියෙන ඔතපට subscribe button එක මේ subscribe button එක ඔබලා අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.